අපිට කොකද? ඊට වැඩිය හොඳයි. ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. මූණ මොන තරම් අසහනයි. හෙලෝ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? මම මේ කියන්නේ නාන මිනිස්සුන්ට ඇලවල් ගානේ ඇවිල්ලා. ඔය නාන්න ගිහිල්ලා ඇලවල් වල ඔය වැව් වල එහෙම රෙන්න එපා. ඒ පුරුද්ද තියාගන්න එපා. ඒක හරි කැත පුරුද්දක්. මොකද අම්මෝ අම්මෝ මේ තව මිනිස්සු නානවනේ. හරි දැන් මේ නානකොට මේ දඹරන් කණු වගේ මේ පත කෑලි ඉන්නවා සයිස් මේ තඩි පොළු යන්නේ මේ ඇවිල්ලා වදිනවා මූණේ. තව පොඩ හිර වෙනවා. වැදිලා නහස් පොළු අස්සෙත් යනවා. ඒක හින්දා මේ එපා කරන්න ඒ වැඩේ. අර මේ චීප් වැඩක් ඒක මේ සෙට් වෙන්නේ නෑ. මොකද දන්නවද? යකෝ බොකක් දාන්න ඕන නම් ගිහිල්ලා දාපියකොට කැලයක් අස්සේ හරි මේ නාන වතුරක් අස්සේ දාන්න තව කී දහක් නානවද? ඈ රෙනවා රෙන එක පුදුම රීමක් නේ මේක. Brother, ඒක හින්දා කරන්න එපා. පොඩි ළමයි ඉන්නවා ඈ මේක පූජා නගරයක් මේ අනුරාධපුරය කියන්නේ. ඒ හින්දා මේ ලස්සන නගර රීලා ඇලවල් ගානේ කැත කරන්න එපා. හරිද? කැත කරන්න යන්න කටුකුරුන්දට. What's the problem? I want to get grand. What's the next thing? That's right. Oh, right, හරි. යකෝ මේ මනුස්සයා සුද්දෙක් වුණාට මේ හොඳට සිංහල කතා කරනවනේ. Right. You want to go to කැත කරන්න. That's right. That's නොතත්තිය තත්තිය තත්තිය තත්ත්වය තත්ත්වය තැරි තත්ත්වය තැරි තත්තිය. What? Bro, what are you talking about, man? කැරේ කොන්න මේසත් බල්ලෝ තෝ පිරිමියෙක්ද ඈ? තොට මං අවුරුදු 7ක් තිස්සේ කන්න බොන්න හම්බ කරනකොට බත් දුන්න මැද නෑ. මේ කතාව අහගන්න බොරු මල්සි දාන්න එපා. හරිද? ඔයාලා දාන මල්සි මට තේරෙනවා. මගේ ගූ ටිකක් කන්න දුන්නා නම් කැරි පොන්නේත් තෝ තිරිසනේ යකෝ. මේ වෙනකන් මං හිතන්නේ තෝ මනුස්සෙක් කියලා සක්කිලි බල්ලා තෝ කැරිය තෝ හිතුවද මං බයේ නිකන් ඉන්නේ කැරියා. තෝ තුන් දෙනේ අරගෙන ආවේ වේස බල්ලෝ මං තනියෙන් ඉඳි නේද? තෝ කැරිම කැරි පොන්න වේස බල්ලෙක් නේ යකෝ. තෝ හරි පිරිමියෙන් නම් තෝ තනියෙන් එන්න එපා ගේමට. ඈ බල්ලෝ තෝ මේ ඔයා බයිලා කතා කරන්න එපා. මං ඔයාට කතා කරේ කතාව ඉස්සරේ කිව්වනේ දැන්. එනකොට කොහොම මං දැනගෙන හිටියා තෝ ඊයේ රෑ මට සතිපස්සල හන්දියට එන්න කිව්වේ. පොලිස් දෙපාර්තමේන්තුවට මං මේවා දැනගන්න දාන්නේ. සියලුම පොලිස් වලට දැනගන්න දාන්නේ තෝගේ හැටි කැරි පොන්න බල්ලේ. Actor, actor. Jackson Anthony. Anthony. මේ උත්තු අර උත්තු කරනවා. අත දිහා අත දිහා.してください。ジャクソンアントニー。そうそうそう。あ、アクター？Are you actor? そうですね。ジャクソンアントニー。 TikTok? Yes.はい。 මේ වැඩ හින්දා මගේ නම සවුත් වෙනවා වසන්ත. ෂේ. පටවන්න පුළුවන් ගානට වඩා බස් වල මිනිස්සු පටවන් ගිහිල්ලයි 11ක් යන්න පුළුවන් වෑන් එකේ 21ක් ගිහිල්ලයි බයික් අරන් වීල් අරන් ඉගිලෙන්න ගිහිල්ලා ඇක්සිඩන්ට් වුණාට පස්සේ අපේ යක්ක පුත්තු Facebook එකට පෝස්ට් දානවා සොබාදහම මේ දවස්වල මොනවා හරි කියනවලු. කියනවා පකක්. කෙල්ලෝ බයයි රෑ අස්සේ කළුවරට. ගෑනු පිරිමි අදාළ නෑ දුන්නොත් පුටේ අරිනවා මුළු පවුලටම. මීට වැඩිය හොඳයි පුතේ පුතා. මාලිගාවත්තෙන් කාලා නෑනේ කාලා බලන්න. ආසේ හිතෙයි. වෙනවා කන්න වගේ අපිට කොකද? උඹ දැනගන්න ඕනේ දැන් බල්ලෙක් වුණාම බලු වැඩ නොකර ඉන්න. හරිද? තොට කණ්ඩ දීලා ගෙදර වහලක් දුන්නම තෝ කෑම කන්න නැතුව අපේ සපත්තු කනවා. හරි? දැන් උඹ නරක අර බල අරු හොඳ බල්ලා එකෙක් ඉන්න මූ කූරියා ගහලා වගේ. දැන් බල තෝ බලු වැඩ කරන්න එපා බං. ඈ? අවංකයෙන් කියන්නේ තෝ අකුසල් එකතු කරගෙන මේ ආත්මේ ඊළඟ ආත්මේ මනුස්ස ආත්මයක් ලබන්න තියෙන ආත්මේ. හරි? තොට දැන් අහක බලන්න එපා. හරි අහක බැලුවා කියලා අකුසලේ යන්නේ නෑ නිකන් බලු වැඩ කරන්න එපා සක්කිලේ මගේ සපත් දෙක කාලා සි. ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. Nice. ගොඩ කාලෙක ඉඳලා මට තියෙන ලෙඩක් තමයි පුකේ අමාරුව. පුකේ අමාරුවෙන් පෙළෙන කෙනෙක් මම. ඒක හොඳ කරගන්න කියලා ඩොක්ටර් කෙනෙක් ගාවට ගියා. මාව දකිද්දිම ඩොක්ටර්ටත් හැදුනා. දැන් ඩොක්ටර්ටත් පුකේ අමාරුව මටත් පුකේ අමාරුව. දැන් ඔයාලා කියන්න මේකට මොකද කරන්න ඕනේ කියලා. මූණ මොනතරම් අසහනයක්ද තියෙන්නේ. ඕගොල්ලන්ට ඇත්තටම මානසික ප්‍රතිකාර අවශ්‍යයි. අවශ්‍යයි. අනිවාර්යයෙන්ම බෙහෙත් බොන්නත් අවශ්‍යයි. අන්තර්ජාලයේ සිටින සියලුම දෙනාටයි මේ පණිවිඩය. මං නටන්නේ මට ඕනෑවට. හරි? ඒක මගේ කැමැත්ත. මට කන්ට දෙනවද උඹලා? ඔව්. මට අඳින්න දෙනවද උඹලා? ඔව්. මට ඩේටා දාගන්න සල්ලි දෙනවද උඹලා? ඔව්. නෑනේ. ඒ හින්දා උඹලට මගේ වීඩියෝ බලන්න බැරි නම් ඒක තල්ලු කරලා පලයල්ලා මගෙන් ජාතිය අමත ගන්න නැතුව. අම්මට. හරිද? එක දවසක් ඉවසනවා, දෙකක් ඉවසනවා, තුනක් ඉවසනවා. එක්කෙනෙක් දාලා තියෙනවා මැසේජ් එකක් එයාගේ නර්තනයට අගෞරවයක් කරන්න එපාලු. තෝගේ නර්තනය තෝ ඔළුවේ තියාගන්න. චීටිंग करता है तू, චීටිං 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 කරතා හై තూ. හරිද? මං නටන්නේ සින්දුවට, තාලෙට, පදයට නටන්නේ. මීට උඩින් අය කියන්නේ නෑ. ජාතිය අමත ගන්නට ඕන නම් තව මැසේජ් දාපල්ලා. ලස්සන ලයිට් තමා බස් බය හිතෙනවනේ. Women. එකයි දෙකයි අර දිවි. බෝල ගියේ තියෙනවද? එකයි. ඔයාගේ ගියේ තියෙනවද? කවුද? දැක්කම මොකද තියෙන මනසට කම. දෙකයි. දෙකයි නේ දැන් ඔක්කොම දෙක දෙක තමයි. 1 2 3 1 2 3 චලේ ජාओ. පොඩි කරන්න බලන්න. බලන්න දැන් සාක්කුවේ තියෙන කියලා බෝලේ. නැද්ද? මේක නෑ නේ. මං දන්නා බෝල තියෙන කොහෙද තියෙන්නේ. මේ බලන්න බෝල තියෙන දිහා. 1 2 3. අඩෝ.